සුබ දවසක් කියලා ඔයාලව සාදරයෙන් පිළිගන්නවා Madoo Sweet Home YouTube channel එකට. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්නේ ලේසියෙන්ම මේ සැරේ අවුරුද්දට කොහොමද අපි කල් තියාගන්න පුළුවන් විදිහට ආස්මි හදාගන්නේ කියලා. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්නේ දවුල් කුරුඳු වලින් හදාගන්න සාම්ප්‍රදායික විදිය. ඒ වගේම මම අද මේ දාලා තියෙන පැණි වලට පාට එකතු කරේ නම් කලරින් දාලා නෙමෙයි ස්වාභාවික විදියටයි මම මේ පැණි හදුවේ. ඉතින් අපි බලමු මේ රසම රස ආස්මි එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අද මම අරගෙන තියෙනවා හොඳින් හලාගත්ත සුදු කැකුළු හාල් පිටි ග්‍රෑම් 250ක්, මිටි කිරි අවශ්‍ය පමණ, මේ තියෙන දවුල් කුරුඳු, ලුණු තේ හැඳි කාලක්, වතුර කෝප්ප භාගයක්. ඉතින් අපලම අපේ හාල් ටික කොහොමද හලාගන්නේ කියලා. ඉතින් අපි මේ විදිය භාජනයක් අරගෙන මම දැන් ඒක උඩට මේ වගේ විනිවිද පේන සාරියක් තමයි ගත්තේ. ඔයාලට පුළුවන් දුහුල් රෙද්දක් මේකට පාවිච්චි කරන්න. දුහුල් කියන්නේ මේ වගේ සිනිඳු රෙද්දක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම ඊට පස්සේ කරන්නේ මේක මේ විදිහට කරලා එහෙම තියාගෙන ඉවරලා මේ තියෙන්නේ මම දෙපාරක් පෙනේරෙන් හලාගත්ත හාල් ටික. ඉතින් මේ හාල් ටික මේ විදිහට දාලා ඉවරලා අපිට තියෙන්නේ අපේ ඇඟිලි වලින් මෙන්න මේ විදිහට කරන්න විතරයි. ටික වෙලාවක් යනකොට ඔයාලට පේනවා මේකේ අපේ අර පෙනේරෙන් පෙනෙන්නේ නැති හාල් කප්පි ඉතුරු වෙනවා. මේ තියෙන්නේ මේ වගේ හාල් කප්පි. එතකොට මේ ටික මෙහෙම ඇවිල්ලා මේ තියෙන්නේ අපි හලාගත්ත අපේ හාල් පිටි ටික. ඉතින් මම මේතන මේ අරගෙන තියෙන මේ විදිහට හලාගත්ත හාල් පිටි ටික ආයෙත් සැරයක් මේ රෙද්දෙන් හලලා තමයි මේ අරන් තියෙන්නේ. අද ඒ විදිහේ ග්‍රෑම් 250ක් තමයි මේ තියෙන්නේ. ඊළඟට අපිට කරන්න තියෙන්නේ අපේ නානු ටික හදාගන්න. ඉතින් මම ඒකට අපේ මේ දවුල් කුරුඳු වලින් ටිකක් මේ විදිහට බ්ලෙන්ඩර් කප් එකකට දාගන්නවා. ඊට පස්සේ ඒ ටිකට මම වතුර කෝප්ප කාලක් එකතු කරලා මේ ටික බ්ලෙන්ඩ් කරගන්නවා. ගොඩක්ම නෙවෙයි, සාමාන්‍යයෙන් ටිකක් බ්ලෙන්ඩ් කරගන්නවා. ඉතින් මේ තියෙන්නේ මම ඒ විදිහට අපේ කොටාගත්ත අපේ දවුල් කුරුඳු ටික. මම දැන් මේකට තව වතුර කෝප්පයක් දානවා. මම මේ ටික කොටාගත්තේ වතුර කෝප්පයක් දාලා. ඉතින් ඒ වගේම මම දැන් තව වතුර කෝප්පයක් දාලා මේක මේ විදිහට හොඳට අනා ගන්නවා. ඔයාලට පුළුවන් මේ ටික පිටේ තියෙන වංගෙඩියකින් උනත් කොටන්න. ඒ වගේම ඔයාලට පුළුවන් මේ වගේ අපේ පොඩි ටික අරගෙන ටිකක් හොඳට පොඩි කරන්න. මේ විදිහට පොඩි කරගත්තට පස්සේ මම ඒකට මේ විදිහට වතුර ටිකෙන් ටික එකතු කරනවා. sorry. මේ වලට පේන්නේ නැති අපි මේකට වතුර එකතු කරනකොට මේක සෙවල ගතිය හොඳට එනවා. ඔයාලට පේන්නේ නැති අපේ මේ දවුල් කුරුඳු වලින් එන සෙවල ටික මේ විදිහට හොඳට වැටෙනවා. දැන් අපිට තියෙන්නේ මේක පෙරා ගන්න එක. ඉතින් මම දැන් මේ වගේ වාජනයක් අරගෙන ඒක උඩින් අපේ මේ සාරි රිද්දක් වගේ එකක් මම දැන් කලින් ගත්ත අපි අර හාල් හලන ගත්තනේ. ඒ රිද්දම තමයි මම ගත්තේ මේකට. මොකද අපිට මේකට පොඩ්ඩක්වත් රොඩු වැටෙන්න හොඳ නැහැ. ඉතින් ඒක නිසා මම දැන් මේ ටික දාගත්තා. මම දැන් කලින් අර ඔයාලට කරන බ්ලෙන්ඩ් කරලා ඒ වගේම කොටලා අපිට හදාගන්න පුළුවන් කියලා. අන්න ඒ ටික අපි මේ විදිහටම මේ විදිහට අපේ රෙද්දෙන් පෙරා ගන්න ඕන.
ඉතින් මේ තියෙන අපි මේ විදිහට හදාගත්ත අපේ නානු ටික මම දැන් මේක පැත්තකින් තියලා අපේ හාල් පිටි ටික අපි අනා ගන්න තමයි හදන්නේ. ඉතින් මම දැන් මේ විදිහට අපි හදන භාජනයේට හාල් පිටි ටික දාගන්නවා. ඊළඟට මම මේකට ලුණු තේ හැඳි කාලක් දාලා මේක මේ විදිහට හොඳින් කවලම් කරගන්නවා. ඉදිරිය කවලම් කරගත්තට පස්සේ මේකට අපේ මිටි කිරි ඉදිරිය ටිකෙන් ටික දාලා මේක අනා ගන්න ඕන. අපි මේ වගේ ටිකෙන් ටික පොල් කිරි දාන ගමන් මේ වගේ මෘදු පිටි මෝලියක් තමයි අනා ගන්න ඕන. මේ විදිහට අපි අපේ පිටි මෝලිය හදාගත්තට පස්සේ මම දැන් මේ විදිහට මගේ පොඩ ගාන ගමන් මේක අනා ගන්න ඕන. නාන මේව දානකොට එකපාර ගොඩක් දාගන්න එපා. මේකේ තියෙන සෙවල ගතිය නිසා හරියට ගොඩක් වැටෙන්න පුළුවන් එකපාර. ඒ නිසා විතර පරිස්සමින් මේක දාගන්න. හාල්ට පෙන්නට අපේ නානු ටික හොඳට නූල් වගේ ඇදෙනවා. ඉතින් අපි හැම නිතරම මේ කනනකොට මේ විදිහට අත උස්සලා බලන්න ඕන මේකේ පදම හරියද කියලා. ඉතින් අපේ දැන් මේ ආස්මි මිශ්‍රණයේ පදම හරි. මේ විදිහට අපි මේක අත දාලා මෙහෙම කරලා උඩහට ගත්තට පස්සේ මේක හොඳට නූල වගේ පහළට වැටෙනවා. ඉතින් ඒ කියන්නේ අපේ මේ මිශ්‍රණයේ පදම හරි. ඉතින් අපි දැන් නානු දාන එක නතර කරා. ඉතින් මම අදරන් තියන්නේ මේ වගේ තියෙන එක මේ විදිහට හිල්ලා ඉදගෙන. ඉතින් ඔයාලට පුළුවන් මේකට ආස්මි හැඳුනත් පාවිච්චි කරන්න. ඉතින් මම දැන් මේ විදිහට මේකට දාගන්නවා. දාගත්තට පස්සේ මම අපේ තෙල් එක රත් වෙන්න තිබ්බා. දැන් තෙල් එක හොඳටම රත් වෙලා තියෙන්නේ. මේ විදිහට දාගන්න ඕන. මේ විදිහට සාමුට කරකවන ගමන් මැදට එක්ක දාගන්න ඕන. ඊට පස්සේ අපි මේක මේ විදිහට ඉතින් සැරේ මේකට නමා ගන්න ඕන. දැන් මේක බෙදලා ඉවරයි. ඉතින් අපි මේ විදිහට අපේ ඉතුරු ආස්මි ටිකක් බෙදගමු. ඉතින් මේ තියෙන්නේ අපි
අපි අද හදාගත්ත අපේ ආස්මි ටික. දැන් අපි මේක මම මේ වගේ භාජනයක් අරගෙන ඔයාලට පුළුවන් ලොකු මුට්ටියක් අරගන්න. ඉතින් කට්ටිය හිතයි මේක ඉවරයි කියලා හදලා නැහැ. ආස්මි හදනවා කියන්නේ අපිට එක දවසින් දවස් දෙකකින් හදන්න බැරි දෙයක්. ඉතින් ඒක නිසා තමයි අපි මේ විදිහට කරන්නේ. ඉතින් අපි දැන් මේ විදිහට දැන් කොල් ටිකක් මේකට දාගන්නවා. ඊට පස්සේ මම දැන් මේ ටික මේ විදිහට තියනවා. මේ විදිහට මේක තියන්නේ මේ ටිකේ හොඳට තෙල් බේරෙන්න ඕන හින්දා. ඉතින් අපි දැන් මේක මේ විදිහට කියලා මේක හොඳට වහ ගන්න ඕන. උලන් වදින්න නැති විදිහට. ඉතින් මම මේක උඩිනුත් මේ වගේ කොළ දෙකක් දාලා මේක දැන් මේක හොඳට පියන එකකින් වහලා තියෙනවා. ඉතින් මේක අපි දැන් දවස් 4ක් මාසයක් අතර කාලයක් අපිට මේක මේ විදිහට වහලා තියාගන්න පුළුවන්. ඒ කියන්නේ අපි මේක දැන් බැද්දේ පළවෙනි පාරනේ. අපි මේක දෙවෙනි සැරේටත් බදින්න ඕන. දෙවෙනි සැරේට බදින එක අපි දැන් මේක මම ඔයාලට දැන් ඊළඟට පෙන්නන්නේ දවස් 4කින් මේක ඇරලා. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් මම ඒ වෙලාවට කියන්නම් ඔයාලට මේක මාසයක් වෙනකම් උනත් තියාගන්න පුළුවන් කියලා. ඉතින් අපි දැන් ඊළඟට මේක දවස් 4කින් පස්සේ කොහොමද කියලා බලමු. ඔන්න ඉතින් දවස් 6කට පස්සේ තමයි මම දැන් මේක අරින්නේ. ඔයාලට පේනවා ඇති මේ තියෙන්නේ දවස් 6කට පස්සේ අපි හදාගත්ත අපේ ආස්මි ටික. ඉතින් අපිට පුළුවන් මේක දවල් කුරුඳු වලින් හදාගත්ත නිසා මාසයක් විතර යනකම් මේක මේ විදිහට වහලා තියන්න දෙවෙනි සැරේ බදිනකම්. ඉතින් අද තියෙන අපිට මේකට දෙවෙනි සැරේට මේක බෙදලා ඉවරලා මේකට පැණි ටික දාගන්න තමයි. ටිකක් බලමු මේක බෙදගන්නේ කොහොමද කියලා. ඉතින් මං කිව්වා මේක මාසයක් විතර තියාගන්න පුළුවන් කියලා. ඉතින් ඒක නිසා මම අද මේ ඔක්කොම බදින්නේ නැහැ. මොකද දැන් අවුරුද්ද ළඟ එන නිසා. ඔන්න ඉතින් අපේ තෙල් එක දැන් හොඳින් රත් වෙලා තියෙන්නේ. මේ වෙලාවට මම මේක මේ විදිහට දාලා ඉවර වෙලා ඉක්මනට මේක මේ පැත්ත දාලා ගන්න ඕන. ඉතින් මේ විදිහට අපි අපේ ඉතුරු ආස්මි ටිකක් බෙදගමු. අන්න ඉතින් අපි මේ විදිහට ඔක්කොම ටික බෙදගත්තට පස්සේ අපිට දැන් ඊළඟට කරන් තියෙන්නේ මේකට පැණි එක හදාගන්න එක. ඉතින් මම අද පැණි එක හදාගෙන අරන් තියෙනවා. සීනි කෝප්පයක්, පොල් වතුර ටිකක්, ඒ වගේම මේක පාට කරන්න මම අරන් තියෙනවා මේ වගේ බීට්‍රූට් අල කෑලි දෙක තුනක් අරන් තියෙනවා. ඔයාලට පුළුවන් මේකට කලරින් උනත් පාවිච්චි කරන්න. නමුත් මම අද මේකට කලරින් දාන්නේ නැතුව, කියන්නේ ආහාර වර්ණක දාන්නේ නැතුව මම මේක හදන්නේ. ඉතින් අපි බලමු මේක හදන්නේ කොහොමද කියලා. ඉතින් මම දැන් අපේ මේ භාජනයේට පොල් වතුර ටික දාගත්තා. දාගෙන ඉවර වෙලා ඒකට බීට්‍රූට් අල කෑලි දෙකක් දාලා අපේ සීනි ටිකත් එකතු කරගන්නවා. එකතු කරගෙන මේ ටික අපි දැන් පැණි පද වෙනකම් හොඳට උණු කරගන්න ඕන. ඉතින් අපේ මේ පැණි එක මේ විදිහට හොඳට උතුරන වෙලාවට මට දැන් මේක ඇවිල්ලා තියෙන පාට ඇති. ඒක නිසා මම දැන් අපේ මේ අපි දාගත්ත බීට්‍රූට් අල කෑලි දෙක අයින් කරගන්නවා. ඔන්න ඉතින් දැන් අපේ පැණි එක හරි ඔයාලට පේනවා ඇති. මේකේ අන්තිම බිඳුව නූලක් වගේ ඇදෙනවා. ඉතින් ඊටත් හරින් දැම්ම මේකේ. ඒ කියන්නේ අපි මේ පැණි එක අපි සාමාන්‍යයෙන් පැණි හදනවට වඩා ටිකක් ගණේට ගන්න ඕන. එතකොට තමයි අපි මේ දාන පැණි ටික ඉක්මනටම ගල් වෙන්නේ. ඉතින් මම දැන් මේක බා ගන්නවා. මේ විදිහට බාගත්තට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ වගේ කැමති රටාවකට මේකට පැන් ටික දාගන්න.
ඉතින් අපි මේ විදිහට අපි අනිත් පැණි ටිකක් දාගමු. ඉතින් මේ තියෙන්නේ අද දවසේ අපි හදාගත්ත අපේ රසම රස ආස්මි ටික තමයි. ඉතින් ඔයාලා දැන් දැක්කම මම අද කියලා දුන්න විදිහට හදාගන්නකොට අපිට මේ ආස්මි හදන්න කිසිම අමාරුවක් නැහැ. අපිට මේකට වෙලා යන්න ඇත්තටම හාල් පිට ටික හලා ගන්නයි. ඒ වගේම මේකේ හරි පදම ගන්න ඕන අපි. ඒ කියන්නේ නූල වගේ වැටෙනකන් හොඳ පදමට ගන්න ඕන. විදිහට ආස්මි පදම හරියට හදාගත්තට පස්සේ අපිට ආස්මි ටික හදාගන්න කිසිම අමාරුවක් නැහැ. ඉතින් ඔයාලට සමහර විට වෙන්න පුළුවන් ආස්මි මිශ්‍රණය තෙල් එකට දැම්මට පස්සේ නිකන් අර අපි කියන්නේ තැඹ වගේ කියලා නිකන් අර තෙත ගතියට වගේ බැදෙන ගොඩාක් වෙලා යන වෙලාවල් තියෙනවා. ඉතින් ඒ වගේ වෙලාවක් ආවොත් ඔයාලට කරන් තියෙන්නේ තව ටිකක් අපි හදාගත්ත නානු වලින් එකතු කරන්න. ඒ කියන්නේ පදම එනකන් නානු එකතු කරනකම් අපිට හරිය පදම එන්නේ නැහැ. හරි පදම ආවට පස්සේ මේක අපිට ඉක්මනින් බැද ගන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේ අලුත් අවුරුද්දට මේක හදලා බලන්න. ඒ වගේම අපි මේ හදාගත්ත ආස්මික තව සති දෙක තුනක් යනකම් වුණත් තියාගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒක තමයි අපි දවල් කුරුඳු වලින් හදාගත්තාම තියෙන වාසිය. ඉතින් මම මේ වීඩියෝ එකට කැමති නම් පුංචි ලයික් එකක් දාන්න, තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න, ඔයාගේ වටිනා කමෙන්ට් එකත් පල්ලෙහෙන් දාගෙන යන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයා තාමත් අපේ channel එකත් එක්ක එකතු වෙන්නේ නැති කෙනා නම් දැන්ම පහත තියෙන subscribe button එක ක්ලික් කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම මම දැන් මේකට අද දැම්මේ නිකන් මම beetroot අල්කැලි දෙකයි දැම්මේ පොඩි කැලි දෙකක් දැම්මා. මේ පාට ගන්න ඕන හින්දා ඔයාලට තව ටිකක් තදියට වගේ පාට ඕන නම් ඔයාලට පුළුවන් තව ටිකක් වැඩිපුර ආල පාවිච්චි කරන්න. ඒ වගේම මේ වගේ ස්වභාවික වර්ණ ගන්න පුළුවන් තව දේවල් තියෙනවා. ඒවා පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඔයාගේ කැමැත්ත පරිදි කලරින් ටිකක් උනත් මේකට එකතු කරන්න. ඉතින් අපි ආයෙත් මේ වගේ රසමරස කැමති කෙනෙක් හැමෝම මොකද සුබම සුබ දවසක්.